මට නිකන් බඩගිනි වගේ. මට නිකන් අසනීපයි වගේ. එයා ටිකක් අමුතුයි වගේ. මෙන්න මේ වගේ අදහස් අපි ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? අපි කලින් වීඩියෝ එක කතා කරා මට බඩගිනි වගේ දැනෙනවා. මට අසනීප වගේ දැනෙනවා. මෙන්න මේ ක්‍රමය. නමුත් මේක ඊට වෙනස්. මට නිකන් බඩගිනි වගේ. අන්න ඒ වගේ අදහස් කියන්නේ කොහොමද කියලා අද වීඩියෝ එකෙන් අපි බලමු. Okay? Let's go to video my friends. මොන හරි දෙයක් නිකන් ඒ වගේ. නිකන් බඩගිනි වගේ, තිබහයි වගේ, නිකන් ඒ වගේ කියන්න අපි යොදා ගන්න ප්‍රේස් එක තමයි kind of. kind of. එතකොට මේ kind of කියන ප්‍රේස් එකත් එක්ක යොදා ගන්න අපි වාක්‍යයක සබ්ජෙක්ට් එකට අනිවාර්යයෙන්ම am is are කියන වර්තමාන කාල be verb ටික යොදා ගන්න ඕනේ. හරිම ලේසි. නිකන් ඒ වගේ කිව්වහම kind of කියන ප්‍රේස් එක යොදා ගන්නවා. එතකොට ඒකත් එක්ක අපි යොදා ගන්න සබ්ජෙක්ට් එකට am is are කියන be verb ටික යොදා ගන්නවා වර්තමාන කාලේ. දැන් අපි හිතමු මට ටිකක් අසනීපයි වගේ. මට ටිකක් අසනීපයි වගේ. එතකොට I am kind of sick. I am kind of sick. මට ටිකක් අසනීපයි වගේ. I am kind of sick. එතකොට එහෙම නැත්නම් අපි බලමු මට බඩගිනි වගේ. එතකොට ඔයාලට පුළුවන් හදාගන්න subject එක I. එතකොට I am kind of hungry. I am kind of hungry. මට බඩගිනි වගේ. I am kind of hungry. මේ විදිහට අපි තවත් වාක්‍ය කිහිපයක් ඉදිරියට සලකා බලමු. දැන් අපි කතා කරේ මට මේ වගේ කියන එකනේ. නමුත් අපි බලමු තව කෙනෙක්ට කොහොමද අපි කියන්නේ. අපි හිතමුකෝ මෙහෙම එයා නපුරුයි වගේ. ඔහු නපුරුයි වගේ. එතකොට කියනවා he is. එතකොට he subject එක is be verb එක. he is kind of rude. he is kind of rude. නපුරුයි වගේ කියන්න තවත් අපිට යොදා ගන්න පුළුවන් cruel කියන වචනය. එතකොට he is kind of cruel. he is kind of cruel. he is kind of rude. හරි. he is kind of cruel. හරි යොදා ගන්න පුළුවන්. එයා තරහින් වගේ ඉන්නේ. ඈ තරහින් වගේ ඉන්නේ. එතකොට කොහොමද කියන්නේ? තරහින් වගේ ඉන්නේ නිකන් තරහින් වගේ. එතකොට she is kind of angry. she is kind of angry. ඈ තරහින් වගේ ඉන්නේ. දැන් මේ වගේ අපට ඕන තරම් වාක්‍ය හදාගන්න පුළුවන්. තවත් උදාහරණ ගණනාවක් අපි ඉස්සරහට සලකා බලමු. ඈ තරහින් වගේ ඉන්නේ. she is kind of angry. ඈ නිකන් ඊර්ෂ්‍යාවෙන් වගේ ඉන්නේ. ඊර්ෂ්‍යාවට අපි කියනවා jealous. එතකොට ඈ නිකන් ඊර්ෂ්‍යාවෙන් වගේ කියනකොට අපි යොදා ගන්නවා she is kind of. එතකොට she is kind of jealous. ඈ නිකන් ඊර්ෂ්‍යාවෙන් වගේ ඉන්නේ. අපට හිතෙනවනේ කවුරු හරි බලාගෙන ඉන්නකොට අපි කියනවා එයා නිකන් ඊර්ෂ්‍යාවෙන් වගේ ඉන්නේ. ටිකක් පරිස්සම් වෙන්න වෙයි. she is kind of jealous. ඈ ඊර්ෂ්‍යාවෙන් වගේ ඉන්නේ. තවත් අපි බලමු. ටිකක් අලුත් වචන ඔයාලා ඉගෙන ගන්න ඕනේ හින්දා මම මේ වාක්‍ය ගෙනාවේ. ඔහු නිකන් අවිනීතයි වගේ. නිකන් ආචාර සම්පන්න නැහැ. ආචාරශීලී නැහැ. එතකොට කොහොමද කියන්නේ? ආචාරශීලී නම් polite. polite එකේ විරුද්ධ වචනේ impolite. එතකොට he is kind of impolite. ඔහු නිකන් අවිනීතයි වගේ. he is kind of impolite. ඊළඟට මට තිබහයි වගේ. I am kind of thirsty. I am kind of thirsty. මට තිබහයි වගේ. හරිම ලේසි මේ භාවිතය. ඔයාලා ඉංග්‍රීසි මේ වගේ ලේසි භාවිත නිතර භාවිතා කරන්න කටට හුරු කරගන්න. දැන් ඉංග්‍රීසි වාක්‍ය පැටර්න් වල sentences පැටර්න් වලින් පොහසත් වෙන්න නම් ඔයාගේ වාක්‍ය රටාව කතා කරන විලාසය ලස්සන කරගන්න නම් ඔයා මේ වගේ පුංචි භාවිත ඉගෙන ගන්න ඕනේ. මට නිදිමතයි වගේ. I am kind of sleepy. I am kind of sleepy. හරිම ලේසි. I am kind of sleepy. අපි බලමු තවත් වාක්‍යයක්. මට මහන්සි වගේ.
මහන්සි නම් අපි කියනවා tired. මට මහන්සි වගේ I am kind of tired. I am kind of tired. අපි මේක කිව්වොත් මට ගොඩාක් මහන්සි වගේ. දැන් මහන්සි වගේ නම් tired. ගොඩාක් මහන්සි නම් අපි කලින් වීඩියෝ එකේ කතා කරා ගොඩාක් මහන්සියට අපි කියනවා exhausted. exhausted. එතකොට මට ගොඩාක් මහන්සි වගේ I am kind of exhausted. I am kind of exhausted. මේ වගේ භාවිතා කරන්න පුළුවන්. අපි තවත් වාක්‍යයක් බලමු. ඈ ටිකක් අහංකාරයි වගේ. එහෙම නැත්නම් ඈ ටිකක් ආඩම්බරයි වගේ. එතකොට she is kind of arrogant. දැන් proud කියනවා ආඩම්බරයි කියන එක. arrogant කියනවා ආඩම්බරයි කියන එක. මේ දෙකේ වෙනස මොකද්ද? proud කියන්නේ මොකක් හරි හොඳ පැත්තට, positive පැත්තට ආඩම්බර වෙනවා නම්. නමුත් arrogant කියන්නේ අහංකාර. එහෙම නැත්නම් negative පැත්තට. ඒක වැඩි හොඳ නැහැ. එතකොට proud සහ arrogant දෙකේ වෙනස එක. අපි බලමු තවත් වාක්‍යයක්. එයා නිකන් ගණන් ගන්නෙ නෑ වගේ. එයා ඉන්නේ careless. එතකොට he is kind of careless. He is kind of careless. එයා ඉන්නේ නිකන් ගණන් ගන්නෙ නෑ වගේ. මේ විදිහට වාක්‍ය ගොඩනගා ගන්න පුළුවන් ගොඩක්. අපි තවත් කීපයක් බලමු. එයා ටිකක් අමුතුයි වගේ. අමුතුයි කියන්නේ අපි යොදා ගන්න වාක්‍ය වචනේ weird. weird කියන්නේ spelling W-E-I-R-D. එතකොට එයා ටිකක් අමුතුයි වගේ. He is kind of weird. He is kind of weird. ඈ ටිකක් උම්මාදෙන් වගේ ඉන්නේ. එයා ටිකක් මොලේ හොඳ නැති ගතියක්, පිස්සු ගතියක් තියෙනවා. අපි මොකද්ද කියන්නේ? She is kind of crazy. She is kind of crazy. මේක අපිට යොදා ගන්න පුළුවන් නිකන් බල්ලෙකුට පූසෙකුට වුණත් එයා ටිකක් උම්මාදෙන් වගේ ඉන්නේ. අපි හිතමු බල්ලෙක් දැකලා අපි කියනවා ඒ බල්ලා ටිකක් උම්මාදෙන් වගේ කියන්නේ. එතකොට that dog is kind of crazy. That dog is kind of crazy. එහෙම කියන්නත් පුළුවන්. අපේ අන්තිම සෙන්ටෙන්ස් එක අපි බලමු. ටිකක් කලහකාරී වගේ. එයා ටිකක් කලහකාරී වගේ. ඒකට අපි කියනවා aggressive. aggressive. එතකොට he is kind of aggressive. He is kind of aggressive. එයා ටිකක් කලහකාරී වගේ. ඉතින් අද අපි කතා කරපු සෙන්ටෙන්ස් එක, සෙන්ටෙන්ස් පැටර්න් එක නිකන් ඒ වගේ කියන්නේ. ඒකට අපි යොදා ගන්නවා kind of කියන phrase එක am is are කියන be verb එකත් එක්ක subject එකට අනුව am is are be verb අපි යොදා ගන්නවා. ඉතින් අද වාක්‍ය පැටර්න් එක ගැන ඔයාලගේ අදහස් මට කියන්නත් අමතක කරන්න එපා. වෙනද වගේම comment below and don't forget like and share. And I propose you please share this video with your friends. Okay? Don't forget to subscribe me. Let's see you again. Bye bye.